শুভ দশক পেয়ে আলো সেলু দিন আটম তো এই সি যে ইউটিউব চ্যানেল লেগে ওগুলো আমাদের নাম সাধারণ পিলে গান্ন আদ দাসে বলম অপি ওভারঅল ফরেক্স মার্কেট টেকে কই ভাগে মুভমেন্ট টেকে কে আইদ কই ভাগে অপরচুনিটিস ট্রেডিং এন্ট্রি পয়েন্ট কই ভাগে তিয়ে দিকে এলা তিন আদ কথা করন মুলিম ডিক্সি চার্ট টেকে কেন এই কেন ইউএস ডলার কারেন্সি ইন্ডেক্স এক এইটা আমাদের আপি আদ কথা করন ওগুলো দান আপি মেন মার্কেট টেকে তামা গোল্ড এক तीन गोल्ड के गैन कथा करना ईट अमतर यूएसडी कैड के गैन कथा करना एयूडी यूएसडी के गैन कथा करना तो कोटो हम मार्केट टैग के नाम पिया द सविस्तरात्मक कथा करना में तीन गोल्ड का ऐड करेगा मु हरी ये तो कोटे मैं वीडियो के करने के ना मैं वीडियो करने के मामला पुरुत्व इन्ने अभी कोहमदे मार्केट टैग हरी एनालाइज कराने ඒ වගේම මාකට් එක අපි කොහොමද හරියට එන්ට්‍රියක් ගන්නෙ තනියම එන්ට්‍රියක් අරගෙන ස්ටොප් ලොස් ටේක් ප්‍රොෆිට් දාන් කොහොමද ට්‍රේඩ් වලට එන්ට් වෙන්නේ කියලා. හරි එතකොට CJ Academy එකෙන් අපි ඕගොල්ලන්ට ෆ්‍රී සිග්නල් දෙනවා FBS බෝනස් එක කරන් දෙනවා දැනට 95 දිනක් විත්ඩ්‍රෝවල් අරන් තියෙනවා. එතකොට එතනින් එහාට වෙන්න ඕනේ ඕගොල්ලෝ තනියම එන්ට්‍රි ගන්න ඉගෙන ගන්න එක. හරි එහෙම කරොත් තමයි අපි මේ කරන වැඩේ සාර්ථකත්වයක් ගත්තයි වෙන්නේ. හරි ඒ නිසා පුළුවන් තරම් තනියම එන්ට්‍රි ගන්න ලොස් වුණාට කමක් නැහැ අනිවාර්යෙන් ස්ටොප් ලොස් එකක් ටේක් ප්‍රොෆිට් එකක් යූස් කරන්න. එතකොට පුළුවන් ඕගොල්ලන්ටත් ටික ටික අඩුපාඩු හදාගෙන හොඳ ප්‍රොෆිට් කරන්න පුළුවන් එන්ට්‍රිස් වලට එන්ට වෙන්න. හරි එතකොට මම ඉන්නේ ඩික්සි chart එකේ 1 hour time frame එකේ. ඔයාලට බලන්න පුළුවන් මේක පොඩ්ඩක් zoom out කරොත් අපි 4 hour වලට වගේ දාලා මෙයා මේ වෙනකොට strong OB එක දැනට ට්‍රේඩ් වෙන ගමන් තියෙන. හරි එතකොට මේ තියෙන setup එකේ ඔයාලට පේනවා අපි 1 hour එකට ගියොත් 1 hour එක මාකට් එක ආය වීක් එකේ තිබ්බ high එකට ආය retest වෙන ගමන් තියෙනවා. හරි අපි මෙතනින් place කරගත්තොත් මෙහෙම line එකක් ඔයාලට පේනවා price එක මෙතනින් තැලකී යුතු මෙහෙම drop එකක් ඇවිල්ලා මේ උඩට retest වෙන ගමන් තියෙනවා. එතකොට මෙයා මෙතනින් price එක reject වෙලා මෙහෙම පහළට එන්න ලොකු chance එකක් තියෙනවා මේ setup එකේ. හරි එතකොට 105යි 324 කියන ලෙවල් එක බ්‍රේක් කරලා ප්‍රයිස් එක උඩට ගියොත් සැලකිය යුතු අප් එකක් මාකට් එක මූව් වෙන්න පුළුවන්. අපි ඒක මාක් කරගත්තොත් 4 hour වලින් මෙන්න මේ ලෙවල් එකට වගේ මාකට් එක සැලකිය යුතු buy එකක් යන්න පුළුවන්. හරි එතකොට ඩික්සි එක ගැන අවධානයෙන් ඉන්න. මෙයා මේ ලෙවල් එකෙන් ප්‍රයිස් එක රිජෙක්ට් වෙලා පහළට ආවොත් ඕවර්ඕල් අද දවසේ අපට සෙල් ඔපචුනිටි එකක් තමයි ඩික්සි එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඔන්න ඔයගේ සෙටප් එක. එතකොට මෙයා මෙතනින් බ්‍රේක් කරලා උඩට ගියොත් මේ ලෙවල් එකට ගියත් එයා එතනින් අනිවාර්යෙන් සැලකිය යුතු සෙල් එකක් මාකට් එක එන්න ඕනේ. හරි ඕක තමයි මම මේ වීක් එකේ ඕවර්ඕල් දකින්න මාකට් එක. හරි එතකොට මෙතනදී විශේෂයෙන් මොනිටර් කරන් ඉන්න ඕනේ ලෙවල් දෙකක් තමයි 105යි 625 105යි 256 ඔන්න ඔය ලෙවල් ටික. හරි එතකොට ඒ ලෙවල් ටික මොනිටර් කරන් ඉන්න මේ මාක් කරගත්ත लेवल वाली डिक्सी एक सैलरी की तो डाउन नया कोई ना पुलवा अरे देंगे तो उड़ वाला दानों डिक्सी एक डाउन ना गोल्ड का मुकाबला भी नहीं किया है भाई वाला तो बाला ना पुलवा में तो ना सैलरी की तो पड़ी आप पे का एक ने मैं देना तो ट्रेड डे नेकसीय पहाड़ देसीय हाथली स्नान में ने और तो नहीं दाम मैं आप पे ना नेकसीय पहाड़ तो उनसी विसी हाथ टवा गए अरे तो वोट या मेले वाले के टमे अन्य तो मैं एक सीय पहाड़ देसीय हाथ तेना में वगैरह जेटला पहाड़ टेना पुलवा එතකොට ඒ ලෙවල් එකෙන් මාකට් එක පහළට එනවා කියන්නේ සැලකිය යුතු ගෝල්ඩ් වල මූවමන්ට් එකක් බලා ගන්න පුළුවන්. හරි ඒ කියන්නේ ගෝල්ඩ් එක සැලකිය යුතු දුරක් අනිවාර්යෙන් buy වෙන්න ඕනේ. මොකද ඩික්සි එක down නම් ගෝල්ඩ් එක buy වෙනවා. හැබැයි මේ ලෙවල් එක අපි මොනිටර් කරන් ඉන්න ඕනේ. අපි එක box එකක්ම දාගමු. මෙන්න මේ ලෙවල් එකේ මාකට් එක සැලකිය යුතු buy එකක් යන්න පුළුවන්. ආයෙ හරි එතකොට ඒ ලෙවල් ගැන අවධානයෙන් ඉන්න. ඒ කියන්නේ 104යි 472 480 ලෙවල් එකෙන් ප්‍රයිස් එක ආයේ සැලකිය යුතු buy එකක් යන්න පුළුවන්. එතකොට මෙතනින් ප්‍රයිස් එක buy එකක් යනවා. ඒ කියන්නේ gold එක අර up වෙච්ච එකෙන් ආයේ sell වෙන්න ඕනේ. ඕක තමයි overall අද දවසේ මාකට් එක අපිට කතා කරන්න තියෙන අපි ඉන්නේ 1 hour එකේ. එතකොට අපි මෙතනින් gold වලට ගියොත් 1 hour chart එකට ඔයාලට බලා ගන්න පුළුවන් gold එක strong sell එකකට ආවා. හරි දැනට trade වෙන්නේ 110යි sorry 1810යි 7.3 ලෙවල් වල. හරි එතකොට මම මේ ලෙවල් එකෙන් buy entry එකක් දුන්නා. හරි signal එකකුත් දීලා තියෙන දැනට මමත් entry එකක් අරන් තියෙනවා. හරි අපි මේකේ stop loss එක දාලා තියෙන ලෙවල් එකත් එක්ක මම මෙතන mark කරන්නම්. අපි entry ගන්න මම plan කරේ
एकदास अटसिय अभी मेके मार्क करगा मैं ठीक है मैं एंट्री प्राइस से का मामा दूनने एकदास अटसिय दहाय अरे तो गोटे स्टॉप लॉस से का मामा दूनने एकदास अटसिय आठ टेक प्रॉफिट टेक दूनने एकदास अटसिय विसी देगा अरे ऑन नए वाके सेटअप पे का तमाह तो गोटे माम में तो नदी प्लान कर एक ने मार्केट टेक सेल किया युतु बाई एक आक යයි මෙතන මේ ලෙවල් එකට වගේ ප්ලෑන් කරලා තියෙන්නේ මම buy එක මෙන්න මේ zone එකෙන් buy එක reject වෙන්න ලොකු chance එකක් තියෙනවා හරි දැන් මෙතන ඔයාලට බලන්න පුළුවන් ලස්සනට down trend එක මෙතනින් character එක change වෙලා තියෙනවා ඊට පස්සේ මෙතනින් ආය low එකක් හදලා ඊට පස්සේ low high එකක් හදලා මෙතනින් BOS එකක් දීලා තියෙනවා ඊට පස්සේ මෙතනින් දෙවනි BOS එක තියෙනවා ඒතකොට ලස්සනට market එක down trend එකක් විදිහට තමයි තියෙන්නේ अरे इतकोट अभी मोनीट करी लेवल तम अतन डिक्सी चार्ट इतक डिक्सी चार्ट तीन की रेजिस्टेंट एरिया तक सैल की तो बाई का अभी बलाम मार्केट कोई वगे मूवेंट का इतकोट गोल्ड फर्स्ट मेतन बाई एंट्री का पुलवा इट पास अब सेल एंट्री अद दवासी की पैक मोनीट करना पुलवा मे की मिडल रेंज मेतन मिडल रेंज मेतन मिडल रेंज अरे එතකොට සෙල් ඔපචුනිටි ටික ෆස්ට් සෙල් එක අපිට මෙතනින් මේ විදිහට ගන්න පුළුවන්. හරි මේක මම කිව්වටම එන්ට්‍රි ගන්න නැතුව ඕගොල්ලෝ ඇනලයිස් කරලා ඕගොල්ලන්ගේ ට්‍රේඩින් සෙටප් එකට සෙට් වෙන එන්ට්‍රි ගන්න. එතකොට ලොස් වුණොත් ගෲප් එකේ ෂෙයා කරන්න මම මෙතනින් ස්ටොප් ලොස් එක දැම්මේ මම මේ ලෙවල් එකෙන් තමයි ටේක් ප්‍රොෆිට් එක දැම්මේ. ඇයි මගේ ට්‍රේඩ් එක ලොස් වුණේ? ඒ වගේ විස්තර කතා කරන්න. එතකොට දැනුම දන්න කට්ටිය ඒ කියන්නේ මේ ට්‍රේඩ් එක ගැන දන්න කට්ටිය ये नोदान दिया कहापुहा मैं दान तीके नाट किए लगे इतकोट वाला टीम में कभी देखे तू ना लंग लंग ट्रेड करा परफेक्ट या पुलवांग इस अरे इतकोट मैं मे लेवल लेकर लॉस सुनो अभी आए बाई एंट्री दान मुकद सेल की तू सेल लेगा को इन्ना पुलवा मुकद मांग वाले मत कहती डिक्सी चार्ट के क्यों हुआ डिक्सी एक मे लेवल लेके मेतन प्राइस से रीटेस्ट पहाल टावो सेल की तू सेल लेगा को इन्ना वहाँ है भाई मैं मैं ब्रेक कर उड़ट गई මේ උඩ තියෙන 105 615 ලෙවල් එකට ගිහිල්ලා ප්‍රයිස් එක රිජෙක්ට් වෙන්න පුළුවන් පහලට. ඔය දෙක තමයි තියෙන්නේ gold එක ගැන කතා කරොත්. එතකොට gold එකත් එක්ක මම AUD USD එක කතා කරනවා. මොකද FBS එකේ දැන් අපි මෙතන ළඟ ළඟ මම මෙතන මේ sell opportunity sell entry තුනක් ප්ලේස් කරලා තියෙනවානේ. එතකොට මේ setup එකට real account වල ට්‍රේඩ් කරන අයට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එයාලට පුළුවන් real account වලින් ට්‍රේඩ් ටික දාගෙන යන්න. හැබැයි ඔයා FBS එකේ level up bonus එකේ ට්‍රේඩ් කරන කෙනෙක් නම් ඔයාට එකම currency pair එකේ same direction entry ගන්න ඔයාට ඉන්න වෙනවා පැයක්. හරි? එතකොට ඔයා first sell එක hit වුණොත් මෙතන XAUSD sell entry එකේ ඔයාට පුළුවන් AUDUSD වල sell entry ගන්න. හරි. AUDUSD එකේ ඔයාලට බලන්න පුළුවන් target කීපයක් තියෙනවා. First මෙයා මේ level එක. හරි? Second එක මෙන්න මේ लेवल ले थर्ड डे मे लेवल हर ओय लेवल लिंगापट सेल की सेल एंट्री प्रमाण प्लेस करना पुलवांग इतकोट AUD USD वाले स्टॉप लॉस टेक प्रॉफिट ओगोलो इतल दान हर मोबाइल फोन हर गमकने मम कील दील तीन कोहमद स्टॉप लॉस टेक प्रॉफिट दाने बल एक दाने हेमदेम कील दुन तो तनियम स्टडी करें नैतीवे हर इतक मम्मी ओवरऑल मार्केट के एनालाइज फर्स्ट मैं मे लेवल मेम कॉन्सोलिडेट सेल पुल हर मैं ये विधि दाना अनीतमा मैं मेतनी मे उड लेवल अरे सेल के मे वे सेल पुल अरे इतो एक्काई तुंग नीगतमा मैं मेतनी मे उडम लेवल गिहिल्ला අපි ඒක තව පොඩ්ඩක් මෙහෙට කරලා දිමු. හරි, තුන්වෙනි එක තමයි ප්‍රයිස් එක මේ තියෙන ලෙවල් එකෙන් මෙහෙම කන්සොලිඩේට් වෙලා මේ උඩම ලෙවල් එකට ගිහිල්ලා මේ වගේ ඩවුන් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔය වගේ සෙටප් ටිකක් තමයි තියෙන්නේ. එතකොට මාකට් එක සැලගේතු අප් එකකට ගිහිල්ලා ඩවුන් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අවධානයෙන් ඉඳලා AUD USD වලත් එන්ට්‍රි කීපයක් ගන්න. හරි, එතකොට USD CAD එක ගැන කතා කරොත් ඕගොල්ලෝ දන්නවා गोल्ड बैनवा सॉरी गोल्ड बैनवा USD कैड सेल विनवा USD कैड सेल विनवा गोल्ड बैन हेम विलयम बला हेम
डिक्सी चार्ट එක මොකද වෙන්නේ डिक्सी එක සැලකිය යුතු buy එකක් යනවා डिक्सी එක buy වෙනවා නම් gold එක මොකද වෙන්නේ gold එක sell වෙනවා හරි gold එක sell වෙනවා ඊට අමතරව මෙතන කතා කරොත් AUD USD එකත් sell වෙනවා මොකද gold එකම තමයි AUD USD කියන්නේ ඊට අමතරව USD CAD එක මොකද වෙන්නේ buy වෙනවා හරි ඔය විස්තර ටික තමයි තියෙන්නේ එතකොට ඔන්න මෙතන අපට එක sell entry එකක් තියෙනවා මෙන්න මේ level එකේ හරි මේ level එකෙන් අපට sell entry එකක් ගන්න පුළුවන් මෙතන තියෙන setup එක මෙයා මේක break කරලා up එකට ආවොත් අපිට මේ උඩ level වලින් entry එකක් ගන්න පුළුවන් හරි එතකොට මෙයාගේ මෙන්න මේ විදිහට අපිට OB එකක් mark කර ගන්න පුළුවන් හරි ඒ OB එකට අපට SLTP දාලා USD CAD එකත් hold කරන් ඉන්න පුළුවන් sell එක හරි ඔන්න ඔය වගේ setup එකක් තමයි අපිට අද දවසේ USD CAD වල බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි එතකොට දැනට මේ level එකෙන් sell වුණාට මෙයාගේ strong market එක වලට බලන්න පුළුවන් BOS දෙකක් දීලා තියෙනවා strong BOS දෙකක් market එක up එකට එනවායි කියලා. එතකොට මෙයා මේ level වලින් ආය අපට buy entry ගන්න ලොකු chance එකක් තියෙනවා. First එක මේක second එක මේක third එක මේක. මොකද gold එක सेल වෙන්න තමයි තියෙන්නේ. එතකොට gold එක sell වෙනවා නම් අපිට මෙන්න මේ විදිහට buy entries. First එක මෙතනින් ගන්න පුළුවන්. ඊට අමතරව second එක මේ level එකෙන් ගන්න පුළුවන්. හරි මේවා stop loss, take profit ඔයගොල්ලෝ හරියට place කරගන්න මෙතනින් අපිට අනිත් එක ගන්න පුළුවන්. ඔය වගේ movement එකක් තමයි USD CAD වල තියෙන්නේ. හරි එතකොට ඔයාලට පේනවාද ස්ට්‍රෝංග් මාකට් එක මෙතනින් අප් එකට යනවා හරි මාකට් එක ස්ට්‍රෝංග් අප් එකට ගිහලා මෙතනින් රිජෙක්ට් වෙනවාද කියලා අපිට බලන්න ඉන්න පුළුවන් මේ ලෙවල් එක රිජෙක්ට් වෙන්නේ නැත්නම් උඩ ලෙවල් එකෙන් රිජෙක්ට් වෙලා ප්‍රයිස් එක පහළට එන්න ඕනේ හරි එතකොට අපි දැනට දුන්න ට්‍රේඩ් එක අපි බලමු gold වල ඔයාලට බලන්න පුළුවන් අපි ගත්ත first entry මේනකොට SL hit වෙලා තියෙනවා හරි මොකද අපි මෙතනින් stop loss එක දාලා තිබ්බේ 1808ට දැනට ප්‍රයිස් එක 1807 ලෙවල් එකටම මෙතනින් මේ වෙලා තියෙන. එතකොට P 20 එක ඔයාලා 0.01 ලොට් එකෙන් දැම්මොත් ඩොලර් 2ක ලොස් එකක් ගිහිල්ලා තියෙන. අපි ඒ ඩොලර් 2ක ලොස් එක කවර් කරමු අද දවසේ. ඉතින් ඒක ලොකුවට හිතන්න දෙයක් නැහැ. මොකද ට්‍රේඩින් වල හැමදාම ප්‍රොෆිට් වෙන්නේ නැහැ, ලොස් වෙනවා. අපි ඒ ලොස් එක ස්මාර්ට් විදිහට කවර් කරමු. අපි බලන්නෙමු මාකට් එකේ හොඳ මූවමන්ට් එකක් එනකන්. බලන් ඉඳලා එතනින් එන්ට්‍රි එක ගමු. හරි එතකොට අද දවසේ නිවුස් ගැන කතා කරොත් වීඩියෝ කිවර කරන්න කලින් ඔයාලට බලන්න පුළුවන් දැනට NZD පයගේ නිවුස් කීපයක් රිලීස් වෙලා තියෙනවා. හයි ඉම්පැක්ට් නිවුස් ගැන කතා කරොත් ඔයාලට බලන්න පුළුවන් 3 ඉම්පැක්ට් ඒ කියන්නේ හයි වොලටිලිටි එකක් එක්ස්පෙක්ට් කරන්න පුළුවන් නිවුස් එකක් තියෙනවා 7ට USD වල. ඊට අමතරව මීඩියම් එකකුත් තියෙනවා. ආය 8:30ට USD වල තියෙනවා හයි ඉම්පැක්ට් නිවුස් එක. ඒකට ඔය නිවුස් ටයිම් ගැන අවධානයෙන් ඉන්න. එතකොට 7න් පස්සේ හොඳ මූවමන්ට් එකක් අපට බලා ගන්න පුළුවන් වෙයි ඕවරෝල් මාකට් එකේ. ඉතින් ওই ටික තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් වෙන්න ඕනේ මේකයි. ට්‍රේඩ් වල හැමදාම ප්‍රොෆිට් නැහැ. ගිය සතියේ කතා කරොත් බ්‍රහස්පතින්දයි බදාදායි අපේ යම් කිසි ලොස් එකක් ගියා. ඉතින් ඒක අපි රිකවර් කරමු ස්මාර්ට් විදිහට. දැනට 70%ක් වගේ ඒක රිකවර් කරලා තියෙනවා. 100%ක් හැමදාම ප්‍රොෆිට් කරන ට්‍රේඩර්ස් ලා නැහැ. ඒ නිසා ලොස් එකක් ගියොත් දැන් බලන්න මෙතන ස්ටොප් ලොස් එක අපේ වැදුනනේ gold එකේ. හරි. දැන් මෙතන SL එක හිට් උනා. හැබැයි අපිට තව යටින් එන්ට්‍රියක් ගන්න පුළුවන්. අපි බලන්න ඉඳලා හරිය තැනකින් එන්ට්‍රියක් ගමු කලබල වෙන්නේ නැතුව. එතකොට ප්‍රොෆිට් එක අපි බාර ගන්නවා වගේම ලොස් එකත් බාර අරගෙන ලොස් වෙන්න හේතුව මොකක්ද කියලා බලලා ඒවා ආය හදාගෙන, ඒ කියන්නේ එකම වැරද්ද රිපීට් වෙන එක නවත්තගෙන පරිස්සමින් ට්‍රේඩ් කරොත් අනිවාර්යෙන් මේ ට්‍රේඩින් වලින් යම් කිසි ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. අපි බලමු අද දවසේ කොයි වගේ මූවමන්ට් එකක් වේද කියලා පරිස්සමින් ට්‍රේඩ් කරලා යන්න සියලු දෙනාටම जय वीरा।